ඔව්, හරිම අපූර්ව චරිතයක්. මොකක්ද? කවුද මල්ලේ මේ? හිතා ගන්නත් බෑ මොකක්ද ඒ චරිතේ කියලා. හැබැයි පිරිමි ළඟ තමයි වැඩියෙන්ම ගැවසෙන්නේ. ගොඩක් පරිස්සමෙන්. සුරංග ඔයාටම තමයි මං හිතන්නේ ඔය ඔයාගේ ළමයාද මං දන්නේ. අවුලක් නෑ, රෝහිණි මොහිනි ලවුල කමක්. හැබැයි ඔය රෝහිණීද මෝහිනීද දන්නේ නෑ, කොහොම හරි මාන බලන්නේ සුරංග ඔයාටම තමයි. හරි, හරි, හරි. මං හිතන්නේ ඔයා. ඕකට මම බලන්න බලන්න ළමයාගේ අනන්‍යතාවය තහවුරු වෙනවා වගේ අපිට මේකෙන්. අපි හිතන චරිතයක් නෙවෙයි මෙතන වෙන්නේ වගේ. අපි හිතන දේත් නෙවෙයි මෙතන වෙන්නේ. මං හිතන්නේ රෝහිණීගේ චරිතේ නෙවෙයි වගේ. ළමයාගේ තාත්තා හොයන විදියක් මට පේන්නේ. ළමයාගේ මූණ බලනවා. සොයා සොයා ආවා ඒ සෙව්ව මැණික හමු වුණා. සොයා සොයා ආවා ඒ සෙව්ව මැණික හමු වුණා. මට බේරෙන්න මට බේරෙන්න හම්බ වෙලා. ඔයා තමයි බබා. අන්න ඒකනේ හොයාගෙන ඇවිල්ලා තියෙනවා නේ. සොයා සොයා ආවා ඒ සෙව්ව මැණික හමු වුණා. හරියටම හොයාගෙන. ඒ සෙව්ව මැණික හමු වුණා. ඔයා තමයි බබා කෙටුවේ. ඔයා තමයි බබා කෙටුවේ. කෙනා. මේ මොකද්ද චරිතේ? වඩක් බය හිතනවා හැබැයි නේ. වේදිකාවෙන් පැනලා දුවන්න හිතෙනවා මට. කල්ප කීයක් හොය හොය ආවද? කල්ප කීයක් ආත්ම කීයක් සැරිසැරුවද මං මේ බය? උඹ හොයාගෙන, උඹ හොයාගෙන උඹට එහෙම යන්න දෙන්න බැරිද මට? මේ බලපන් ෆේස් කට්. උඹේ ෆේස් කට් එකමයි බලපන් බලපන්. උඹට පිටු කාලේ යන්න බෑ මේ භවෙ මගේ. බෝ කරන යකා බය කරනවද? අඩේ උඹට බය වෙච්ච ආත්මේ පහු ගියා. මේ භවෙ උඹට බය මේ යක්ෂණි නෑ වැරදිලා. මේ යක්ෂණි මේ වෙන කවුරු හරි හොයාගෙන යනවා මං හොයලා. බලපන්කො මගේ රිරපු රෙද්ද තාම ආ ඒ රෙද්ද තාම රිරපු රෙද්ද තාම එහෙමයි. බලපන්. ඒ යක්ෂණිගේ රෙද්ද ඉර වුණා. භව කීයක් ගියාද? මේ රෙද්ද එහෙමමයි. එහෙමම හොයාගෙන ඇවිල්ලා. සලකුණු සලකුණු කතා කර බලපන්. අන්න. මෙන්න ෆේස් කට්. ගැලවිලි බොරු. ගැලවිලි බොරු. මූණ ඒ වගේමලු. හරි එහෙනම් අපේ මං හිතන්නේ විනෝදාත්මක මං හිතන්නේ ඔක්කොටම වැඩිය කට්ටිය හිනා වෙච්ච කට්ටියගේ මූණට හිනාවක් ගෙන ආපු චරිතයක් වුණා මං හිතන්නේ හරියටම කොහොමත් පිස්සු හිරානිගේ මේ එහෙම චරිතය. ඉතාම හොඳයි. අපිට කියන්න බලන්න මේ චරිතය අපිට ඉදිරිපත් කිරීම සඳහා දැන් ඉර කොච්චර වෙලා පුරුදු කරාද කියලා? අනේ මම මේ ක්ෂණිකවම ඇත්තටම අර අක්කගේ ගිහින් ආව මට අයිඩියා එකක් දෙන්න. ඒ අයිඩියා ගොඩක් දුන්නා. හරි ගියේ නෑ. ඊට පස්සේ මට නිකමට හිතුණා මෙහෙම කරොත් හොඳයි කියලා. මේ ක්ෂණික තීරණයක්. ඔව් ක්ෂණික තීරණයක් අරගෙන ඔය වගේ ඒ ලස්සන චරිතයක් ඒ වගේම කට්ටිය හිනස්සන මේ අවුරුදු සමය කියන්නේ අවුරුදු මාස ඉවර වුණත් තාම බක් මහවුල් වල තැනින් තැන තියෙනවා. ඒ වගේ වෙලාවක මෝට හස්ස රැල්ලක් ගෙන හිනාව හැම මූණෙම හිනාව මතු කරන ඔය වගේ රංගනයක් ඉදිරිපත් කරපු මිහිරානි සින්දු කියන්න ඔබට පුළුවන් කියන එක නිතරම අපි සියලුම දෙනා දන්නවා. ඒත් මේ අවස්ථාව විදුෂි මණ්ඩලය වෙත දැක ගැනීම බලා ගැනීම සහ ඔබගේ වෙනත් දක්ෂතා හඳුනා ගැනීම සඳහා සින්දුවක පොඩි කොටසක් අපි ඉල්ලා සිටිනවා ඉදිරිපත් කරන්න කියලා කවියක හරි. හතිද? හරි. එහෙමනම් අපි අත්පොළසන් නාදයක් ලබා දෙමු ආර් මිහිරානි මහත්මියට ඒ ඉදිරිපත් කරපු ඉදිරිපත් කිරීමට. මීළඟ.